හයි කොහොමද ඔයාලට ඉතින් ඔයාලා හැමෝම හොඳින් ඇති කියලා හිතනවා මේ බ්ලොග් එකක් කරන්න නෙමෙයි මේ ආවේ හදිසියේ ඉතින් මේ කරන්න හිතුණා මොකද ඔයාලා thumbnail එකේ දකින්න ඇති මැලේසියාවේ වාහනයක් විකුණන්නේ කොහොමද කියන එක ඉතින් අපි අද අපේ කාර් එක විකුණනවා නේද मेचर कल पारिश्रमिक भावित करवाई ब्लॉक गुडा गेन दायक ऐ थिंक मे अब कारण अंडे गण तवील ऐ थिंक मे मम वाला की अन्ना सामान्य मेहि मलेशिया अभी वाहन विकुण कोहमद विकुण मुखद प्रोसीडियन पेहदी करें मे वीडियो करें हर ऐन वीडियो इन थिंक मे मार मुदाई अद वाहन अने तीन अब मे तीयन तीयागन तवे गण दिब्बन होंदाई नमूति थिंग हेम कर हेम कर पुलवांग अत्र होंदाई तवे गण वाहन ओह थिंग मे वे मेघ दिदा सातर आवृत्ति वाहन पारण वाहन नमूद मे मट मेघ गुडा अलुत वाहन वैडिए गुडा इतर वैद्य वाहन की तीन टोयटा वाल दिन वाल अंक तीन वन टू वन गेला कोरोला मेहनत आलिस थिंग हरि कुमारी अतर मगन अतर वेला अभी सिंगापूर मेनगंगी तीन मे वाहन हर इथिंग मे हर ऐना अभी इतर वेदर मुने भय अवील इन इसरा मम पैदली करना कोहमद अभी वाहन विकुणवना मलेशिया विधि अभी ओरुंटून खरदरी वेटन अभी वाहन विकुणगा अरे ना वीडियो इन वेदगत्ते ऐना इसरा हम हर दें बलम मलेशिया विधि स्टेप बै स्टेप कोहमद अभी वाहन विकुणगा हर एट खरदरी वेटन थिंग इसलाम आट करें वो आट विकुणनावश वाहन एक अभी अडवर्टाइज कर गए कोहेरी अभी लंका तीन इकमन डॉट एल के वे इवे मेहे वे विकुण तीन वाहन वो अडवर्टाइज कर इतकोटे मंग वाला वीडियो कर लीन मत के अति मेहे अभी अकोमडेशन होगा लेकिन मैं एपे का मुदामाई डॉट कॉम के लिए एपे को वाले यूज कर वे का अड्ड अडवर्टाइज कर इतकोटे वाला मुदामाई की फ्री एक फ्री तम वाला अडवर्टाइज कर पुलवांग किसी मुदला काय कर इतकोटे फ्री वाला अड्ड फोटो टीका कर थिंक मैं एपे का मिथन पेहदी कर अदे वाला कमतीना एक कमती कनेक्ट गिंग बल पुलवांग वीडियो की तीयन एपे का मैं पेहदी कर इतकोटे बहुम सिंपल अभी इकमन डॉट एल के एके अभी अड्डाण वगे वाला पुलवांग एने मुदामाई डॉट कॉम के एपे के अड्डा दाने ये एपे के डिस्क्रिप्शन का मे लिंक मैं डिस्क्रिप्शन के दाल तीन इतकोटे वाला एपे गीला मे अड्डा दाने के एपे के बल्ड पुलवा बहुम दाने के बहुम सिंपल स्टेप्स की पेक्तम तीन वाला अड्ड दागें एक वगेम तम तब लेसम क्रम वाला पुलवा फेसबुक मार्केट मार्केट प्लेस के तीन एक पुलवा अडवर्टाइज कर थिंक हेमोम दाँ हेमोम फेसबुक यूज करना थिंक मार्केट प्लेस के वाट अड्डे दागना पुलवा एक तब इकमा क्रम इतकोट मेहम अड दम एक वाला कोल्स ऐ थिंक कोल्स अवील इतकोट वाहन वीव कर दवाजा दागन पुलवांगे तीन फ्री का कवर अड़कने आहन पुलवांग मे मम वाहन बलाम इतकोट मे मट विलावा दिखे इतकोट ये विलावा दागन वाहन इंस्पेक्षन अरगण पुलवांग थिंक हेमतम मूलिक अधीर वेन्े थिंक ये इंस्पेक्षन पास कवर अड़कने वाहन कमी वेवना उन्होंने ईट पास तम आप इलंग पीएवर टीका अनुगमनीकरण तीन इसल आप अनुगमनीकरण मेहे वाहन विकुण कलिंग अब तीयनवा मम मगे वाहन विकुण मट तीयनवा गिहिल करगण इंस्पेक्षन का पुष्पकोम के पुष्पकोम के इंस्पेक्षन वेन्े अभी वाहन विकुण कलिंग अभी पुष्पकोम के गिहिल वाहन इंस्पेक्षन करण मे वाहन तवके पदीन सुधुसुत्ते तीयनवा मेकिंग अनपुराक नहगीला ये पुष्पकोम मेकिंग साहतिक कराट पसीतम अब वाहन विकुण पुलवा ऐसी किसी मगन भयन तो वाहन गंड पुलाकदे मेहे हेम बोरूकर वाहन विकुण बेह वाहन पदीन सुधुस तत्ते विकुण सुधुस तत्ते अब वाहन विकुण बेह इतकोट ए इंस्पेक्षन पास ना मित्र अब वाहन विकुण पुलवांग मेन थिंग ए इंस्पेक्षन करगण इंस्पेक्षन करगण विधि मंकी अना एक वेबसाइट तीन मई पुष्पकम डॉट कॉम के वेबसाइट के ओया दिन दागन अपॉइंटमेंट दागन गिहल एक करगण पुलवा इतकोट मेहमदे तीन दें वाहन गण के ना टकर पुलवांग पुष्पकोम
අපි විකුණන කෙනා විදිහට අපිට කරන්න පුළුවන්. ඒක ওই දෙන්න කතා කරගන්න විදිහ අනුව තමයි. සාමාන්‍යයෙන් පුෂ්පකම් එකට රිංගිත් 30ක් වගේ මුදලක් යනවා. එතකොට වාහනේ ගන්න කෙනා කැමති නම් එයාගේ මුදලින් ඒක කරගන්න. එතකොට එයාට ගිහිල්ලා ඒක කරගන්නත් පුළුවන්. ඒක කරගන්න වාහනේ ඕනම යන්න අවශ්‍යතාවයක් නැහැ. හැබැයි වාහනේ මෙහි අපි වාහනයක් විකුණනකොට තියෙනවා කාර් ග්‍රෑන්ඩ් එක කියලා. අපි කියන්නේ වාහනේ පොත කියලා. අන්න ඒ වගේ කාර් ග්‍රෑන්ඩ් එකයි යන කෙනාගේ ඔරිජිනල් IC එක හරි પાස්පෝර්ට් එක හරි අරගෙන යන්න ඕනේ. ඒක අයිතිකාරයම වෙන්න අවශ්‍යතාවයක් නැහැ. එතකොට අපි පුෂ්පකම් එකට ගිහිල්ලා ওই පුෂ්පකම් B5 report එක කියලා කියන්නේ ඒකට B5 report එක ගත්තට පස්සේ අපිට පුළුවන් ඊළඟට නම ට්‍රාන්ස්ෆර් කරන තැනට යන්න. ඉතින් ඔයාලට අර මම කිව්වේ මයි පුෂ්පකම් කියලා වෙබ්සයිට් එකක් තියෙනවා. ඒකෙන් අපේ ඉන්ස්පෙක්ෂන් එක බුක් කරගන්න ඕනේ කියලා. මේක තමයි මයි පුෂ්පකම් කියන වෙබ්සයිට් එක. ඉතින් මේකට ගියාට පස්සේ ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් හම්බ වෙනවා. එතනින් ඔයාලගේ ඊමේල් එකයි පාස්වර්ඩ් එකයි දීලා ඒ කියන්නේ ඔයාලා මේකට ලොග් වෙලා තියෙනවා නම් කලින් ඔයාලගේ කලින් ඊමේල් එකයි පාස්වර්ඩ් එකයි යූස් කරලා ඔයාලට ලොග් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මෙතන register now කියන තැනින් අලුත් account එකක් හදලා ලොග් වෙන්න පුළුවන්. දැන් මගේ කලින් එකක් තියෙන හින්දා මම ඒකෙන් ලොග් වෙනවා. लग्न पास मेवा इंटरफेस वाले बल्ड पुलवें मेतन उड़ी तीन ब्रांच रिजर्वेशन मोबाइल वैन रिजर्वेशन मई रिजर्वेशन की मे मई रिजर्वेशन वाले गीट पास मेतन वाले पेना मुकुत रिजर्वेशन नह मेतन मे दिख में कंप्लीट वेला मेक मंग खाली वाहन विकन दिखा तम मे कंप्लीट वेला हर अब अलुति रिजर्वेशन अन्ना मिथन मोबाइल वैन रिजर्वेशन हरी ब्रांच रिजर्वेशन की तन हरी अन्न इतकोट मे दी विन तमई मोबाइल वैन रिजर्वेशन की होते अला इन तन अवीला इंस्पेक्शन करना एम ब्रांच अरगना मैंने मे ब्रांच रिजर्वेशन की तमई अभी सिलेक्ट सामान्य ब्रांच रिजर्वेशन तमई यानी थिंग अभी मे ब्रांच रिजर्वेशन की सिलेक्ट करना इट पास एक सिलेक्ट कर मिथन पेना वेहिकल के डीटेल्स की वाल मिथन पुराने तीन एक सिंपल मिथन वेहिकल रजिस्ट्रेशन नंबे चसी नंबे इंजिन नंबे मे हेम दयाकमे पे तीन विस्तर वाड़ को हेम थोड़ना मेक अवश्य हेम विस्तर वाले वाहन पोत गीला अभी इतना मेहकिया का ग्रांट गीला ग्रांट की हेम विस्तर मे तीन मेकट पुराने अदाल अमदर वेहिकल ओन विस्तर की मिथन वाट फील कर नेम ICA कंटाक्ट नंबर के अड्रस विस्तर दीला मेतन नेक्स्ट कर आड़ पास मेक नेक्स्ट कर मम्मी फील कर नेक्स्ट कर आड़ पास वोलाट इट पास मेती स्टेप मेतन इंस्पेक्शन मोकदीन इंस्पेक्शन मोकदीन मेतन दूनाम एक वेहिकल ओनरशिप ट्रांस गीन तम आप इंस्पेक्शन B5 इट पास ब्रांच स्लॉट सिलेक्ट कर ඊට පස්සේ එදාට එදින්ට කවුද එන්නේ? ඒ කියන්නේ අපිට මං කිව්වාට මේකට ඕනම යන්න අවශ්‍යතාවයක් නැහැ. අපිට ඕන කෙනෙක් අතේ මේක ඉන්ස්පෙක්ෂන් එක කරන්න පුළුවන්. ඒ හින්දා ඇටෙන්ඩී ගේ විස්තර ටික මෙතන දාලා කන්ෆර්මේෂන් එක ඊට පස්සේ පේමන්ට් එක කරලා කන්ෆර්මේෂන් එකයි සමරි එක වාට චෙක් කරන්න පුළුවන්. පේමන්ට් එක කරලා කම්ප්ලීට් කරන්න තියෙන මේක බොහොම සිම්පල් ලොකු දෙයක් නැහැ. මම මේ වෙබ්සයිට් එක වලට පෙන්නුවේ මේකෙත් මං ඔයාලට ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න. इतोट मेकिंग अभी पुष्पकम के सिलेक्ट कर पुष्पकम रिपोर्ट B5 रिपोर्ट अरगण तम अभी JPG का अन्नोने वाहन सेल भय अभी दिगोलम गिहिल वाहन नम मारना अवश्य हर नम ट्रांसफर कुट एक मेहिम दी मम वाहन विकुण वाहन गण दिपार्शवेम अनम JPJ वाले मैं लाइसेंस वीडियो के कथा कर JPJ थिंक मे वाहन विघनीम संबंधी अभी अन्न डिपार्टमेंट JPJ कड़ता है अभी मोटर प्रवाहन डिपार्टमेंट होती है अभी इवागे मे मलेशिया जबतन पेंगुटा जलान की JPJ की लगे अभी थिंक JPJ का गिहिला अब पुलवा इतना फॉर्म तीनों JPJ K3 की एक फिल कर अपे डीटेल सह वाहन गण के ना डीटेल दाल ये अन विला अभी वाहने ओरिजिनल पोते इवागेम मम सेल विधिट मगे ओरिजिनल मेहे अनाता पासपोर्ट हारी मेहे ICA हारी मम अरगने अन्नोने इट अमतर वाहने गण पार्शव्या त्यागे अनन्यतावे तहारूकरण अवश्य डॉक्यूमेंट के अरगने इट अमतर अरे B5 रिपोर्ट अनिवार्य अवश्य पुष्पकोम के दीप इतिंग एटी अरगन गिहाम अरे फॉर्म फिल कर ला ඊට පස්සේ එතනදී අපේ finger print එක තියෙනවා ගන්න කෙනාගේ finger print එක තිබ්බට පස්සේ ඒවලෙම පොත මාරු කරලා එයාලා අපිට දෙනවා. ඉතින් මේක ගොඩක් සංකීර්ණ process එකක් නෙමෙයි බොහොම simple. ඉතින් ඔයාලා මෙහෙම වාහනේ විකුණනකොට ඔයාලට තේරෙයි මම කියන්න ඕන කරුණු කිහිපයක් තියෙනවා විශේෂ කරුණු කිහිපයක්. ඒ කරුණු කිහිපය කියන්න තමයි මේ video එක කරන්නේ.
දැන් මෙහෙමනේ වාහනේ විකුණනකොට දැන් කෙනෙක් ඇවිල්ලා අපි කිව්වේ අර වාහනේ view කරන්න අපි දවසක් දාගන්න ඕනේ. අන්න ඒ view කරන තැනදී කෙනෙක් වාහනේට කැමති වුණොත් දැන් අපේ වාහනේ ගන්න කෙනා වාහනේ ගන්න කැමති වුණොත් එයා ඔයාලට මෙහෙම කියන්න පුළුවන්. මම දැන් වාහනේ ගන්නවා සම්පූර්ණ සල්ලි ඔයාලට දීලා ඔයා පොතයි වාහනේ මට දෙන්න මම ඒක අරගෙන යනවා. එහෙම කැමතිද කියලා අහන්න පුළුවන්. එහෙම ප්‍රශ්නයක් නැහැ. නමුත් ඒ වගේ වෙලාවක ඔයා වාහනේ දෙනවා නම් ඔයා ඔයාගේ වාහනේ දෙන්නේ ඔයාගේ නමටම තියෙනකොට තමයි ඔයා පොතයි වාහනේ ඒ ගන්න කෙනාට බාර දෙන්නේ. ඒ වගේ අවස්ථාවක එයා ඔය වාහනේ අරගෙන ගිහිල්ලා මොකක් හරි අපරාධයකට එහෙම නැත්නම් මොන හරි දෙයකට පාවිච්චි කරොත් ඒක තාමත් තියෙන ඔයාගේ නම යටතේ හින්දා ඔයාට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඒ වගේ අවස්ථාවකදී අපි දෙපාර්ශවයේම ඒ කියන්නේ ආරක්ෂාව ගැන හිතලා අපි ඒකට ලියුමක් ගන්නවා. අපි බොහොම සිම්පල් ඔයාලට ටයිප් කරලා ලියුමක සයින් කරගන්න පුළුවන් එයාගෙන්. මම මෙන්න මේ දිනේ මේ වෙලාවට මේ වාහනේ මෙයාට මෙන්න මෙච්චර මුදලකට දුන්නා කියලා ඒක ලියුමේ දාලා ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් පස්සේ වාහනේ වෙන දේවල් සම්බන්ධයෙන් මම කිසිම දෙයකට වග කියන්නේ නැහැ. ඒක වාහනේ බයගේ රෙස්පොන්සිබිලිටි එක කියලා ඔයාලට සිම්පල් ලෙටර් එකක් සයින් කරගන්න පුළුවන්. නැත්තම් ඒක එයාටත් රිස්ක් එකක් තියෙනවා අපිටත් රිස්ක් එකක් තියෙනවා. එයාට තියෙන රිස්ක් එක තමයි අපි අපේ නමට තියෙන වාහනේ එයාට දීලා එයාගෙන් සල්ලි අරගෙන අපිට ගිහිල්ලා පොලිසිය එන්ට්‍රි එකක් දාන්න පුළුවන් මගේ වාහනේ නැති වුණා මගේ වාහනේ හොරකම් කරලා කියලා. එතකොට පොලිසියෙන් අර මිනිස්සයව අල්ල ගන්නවා. මොකද පොලිසිය දන්නේ නැහැ අපි එයාගෙන් සල්ලි අරගෙන වාහනේ දුන්නා කියලා. ඉතින් ඒ වගේ ගොඩාක් ප්‍රශ්න තියෙනවා. ඉතින් දෙපාර්ශවයේම ආරක්ෂාව තහවුරු කරගන්න තමයි මේ වගේ ලෙටර් එකක් ගන්න. දැන් මේ ඔයාලා දකින්නේ මම අර කියව ලෙටර් එක අපි සයින් කරපු විදිය. ඉතින් මගේ වාහනේ ගත්ත එක්කෙනා ෆුල් පේමන්ට් එක කරලා වාහනේ අරගෙන යනවා. එයාට මම වාහනේ දෙනවා ෆුල් පේමන්ට් එක අරගෙන මගේ වාහනේ ග්‍රෑන්ඩ් එකත් එක්ක මම එයාට දෙනවා අර ලෙටර් එකේ සයින් කරලා. මොකද ඒක අනිවාර්යෙන් සයින් කරන්න ඕනේ මම අර කිව්වා වගේ. මොකද නැත්නම් එයාටත් ඒක අනාරක්ෂිතයි මටත් අනාරක්ෂිතයි. එයා ගිහිල්ලා මොකක් කර මේකේ වාහනේ අපරාධයකට සම්බන්ධ වුණොත් මට තමයි අපරාධ වෙනුවෙන් පෙනී හිටින්න වෙන්නේ. මොකද මගේ නමට තියෙන වාහනයක් එයා පාවිච්චි කරා වගේ වෙනවා. ඒ හින්දා ඒ ලෙටර් එකට සයින් කළා තමයි මම මේ වාහනේ එයාට අරගෙන යන්න දුන්නේ. ඉතින් අපි දෙන්නම එතන සයින් කරා. සයින් කළා මම එයාට වාහනේ බාර දෙනවා ඒක අරගෙන යන්න. ඉතින් එහෙම ලෙටර් එකක් අරගෙන දවස් 10ක් වගේ ඇතුළත මොකද දැන් පුෂ්පකම් අපොයින්ට්මන්ට් එකක් අපි දාගන්න එපේ. මම අර කිව්වේ B5 report එක ගන්න පුෂ්පකම් අපොයින්ට්මන්ට් එකක් දාගන්න. ඔයාලට ඔන්ලයින් දාගත්තාම සමහර විට දවස් 3කින් 4කින් වගේ ඉස්සරහා තියෙන දවසක් තමයි වැටෙන්නේ. ඉතින් එතකොට ඒ පුෂ්පකම් එකත් කරගෙන නම මාරු කරන්න සතියක වගේ කාලයක් යනවා. ඉතින් ඒ සතිය ඇතුළත මාරු කරගන්නවා කියලා අර ලෙටර් එකේ සතියක් දවස් 10ක් වගේ ඇතුළත මාරු කරගන්නවා කියලා ඒ ලෙටර් එකේ දාලා ඒකට සයින් කරලා වාහනේ බාර දෙන්න පුළුවන්. එතකොට කිසිම ප්‍රශ්නයක් නැහැ. එහෙම තමයි වාහනේ ට්‍රාන්ස් ඒ කියන්නේ ඕනර්ෂිප් ට්‍රාන්ස් එක සිද්ධ වෙන්නේ. ඉතින් බොහොම සිම්පල්. ඔයාලට පුළුවන් මේ වීඩියෝ එකේ මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. මම ඒකට උත්තර දෙන්නම්. බොහොම සිම්පල්. ඉතින් වාහනයක් ගන්නකොටත් එහෙම තමයි. ගන්නකොට ඒකකුත් මම වීඩියෝ එකක් කරන්නම්. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙයි කියලා හිතනවා. මම අර කිව්වා වගේ මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මගෙන් මගේ ඇරිච්ච දෙයක් තියෙනවා ඔයාලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න මම කියලා දෙන්නම්. එහෙම තමයි වාහන විකිණීම වෙන්නේ. හරි එහෙනම් ඊළඟට අලුත් වීඩියෝ එකක් අරගෙන එන්නම්. ට්‍රැවල් වීඩියෝ එකක් ගොඩක් දුරට මේ අරගෙන එන්න ටිකක් පරක් වෙයි. මොකද දැන් මේ වාහනේ දුන්නනේ. එතකොට ඉතින් මෙච්චර දවසක් හිටපු ගමන් සගයා ඉතින් නික්ම යෑම සිද්ධ වුණා. ඉතින් එහෙම තමයි වාහන කියන ඒවා අපිට ඉතින් ළඟම තියාගන්න බෑ. තියාගන්න තිබ්බනම් හොඳයි අපි අර කලින් කිව්වා වගේ. මේ ඉතින් නමුත් ඒකත් තියාගෙන මට තව වාහනයක් ගන්න එක ටිකක් අමාරුයි. ඉතින් ඒ හින්දා තමයි මං වාහනේ දුන්නේ. හරි ඔහොම තමයි. ඉතින් ඒක උනේ. හරි ඊළඟට මම පුළුවන් තරම් ඉක්මනට අලුත් වීඩියෝ එකක් අරගෙන එන්නම්. එහෙනම් ගිහින් එන්න. ජීවිතේ සමහර තැන්වලදී අපිට කොයිතරම් දුක හිතුණත් අපි ඒක හිනාවකින් හංග ගන්න උත්සාහ කරනවා. මමත් එහෙමයි. සමහර දේවල් ලබා ගන්න අපිට ජීවිතේ සමහර දේවල් කැප කරන්න වෙනවා. ජීවිතේ හැටි එහෙම තමයි. ඉතින් මෙච්චර කාලයක් අපි ළඟ හිටපු ගමන්සගයට සුබ ගමන.